සුබ දවසක් යාළුවනේ. ඔන්න අදත් ඔයගොල්ලන් එකතු වෙලා ඉන්නේ අපේ SL Android YouTube channel එකත් එක්ක. අදත් වෙනද වගේ මම ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා අපේ channel එකට. අද කියලා දෙන්න යන්නේ පොඩි, ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ YouTube channel එක ආරක්ෂා කරගන්න ක්‍රම කීපයක් දෙන. ඔයගොල්ලෝ දැන් වර්තමානයේ cyber attacks එහෙම වදිනවා. ඒකෙන් ඔයගොල්ලන්ගේ YouTube channel එක ආරක්ෂා කරගන්න කියලා YouTube එකෙන්ම message එනවා. මං කියලා දෙන්න හදන්නේ හරියට කොහොමද ඒ වගේ cyber attacks වලින් බේරිලා ඔයගොල්ලෝගේ channel එකේ security එක වැඩි කරගන්නේ කියලා. ඊට කලින් මතක් කරන්න ඕන, ඔයගොල්ලෝ මගේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. ඊට හැපැත්තෙන් තියෙන bell icon එක click කරලා notification all දුන්නොත් තමයි ඔයගොල්ලන්ට අපි වීඩියෝ එකක් දාපු ගමන් එසනින් ඔයගොල්ලන්ට notification එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. හරි. මේ තියෙන මගේ YouTube channel එක. ඔයගොල්ලන්ට පුළුවන් මේකට ඇවිල්ලා ඕනම විස්තර ටිකක් දැනගන්න. Termux series එකක් තියෙනවා, Python series එකක් තියෙනවා. ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වීඩියෝ තියෙනවා මේ channel එකේ. හරි, අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ ෆෝන් එකක් use කරනවා නම් browser එකේ desktop mode එක දාගන්න ඕන. නැත්නම් ඔයගොල්ලෝ computer එකක් use කරනවා නම් normal විදියට YouTube එකට log වෙලා මේ විදියට ඔයගොල්ලන්ට channel එකට එන්න. YouTube එකට log වෙච්ච ගමන් ඔහම තියෙන්නේ. YouTube එකට log වෙච්ච ගමන් තියෙන්නේ මෙහෙමයි. ඔන්න ඔය විදියට. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ වම් පැත්ත දකුණු පැත්තේ උඩ තියෙන ඔයගොල්ලෝගේ channel එකේ icon එක click කරලා මේ විදියට යට තියෙන settings වලට යන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ interface එකක් තමයි දැක ගන්න පුළුවන් වෙන්නේ. ඔයගොල්ලෝ මේකෙන් Google account කියලා තියෙන මේ යට අන්න ඒක ක්ලික් කරලා ඒකට යන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එනවා. ඔයගොල්ලෝ මේකේ තියෙන උඩ බා එකක් home, personal security, people and sharing වගේ දේවල් තියෙනවා. ඔයගොල්ලෝ මෙන්න මේ වගේ මේ වම් පැත්තට swipe කරාම මේක swipe වෙනවා. මේ ඕන පැත්තකට swipe කරන්න පුළුවන්. ඔයගොල්ලෝ මෙන්න මේ security කියන tab එකට යන්න ඕන. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. පහළට ගිහිල්ලා 2 step verification කියන එකට යන්න ඕන ඔයගොල්ලෝ. ඊට පස්සේ මෙහෙම ඉන්ටර්ෆේස් එකක් එනවා. ඔයගොල්ලෝ මේකෙන් පහළට ගිහිල්ලා get started කියන එක ක්ලික් කරන්න ඕන. මම get started ක්ලික් කරලා ඇතුළට යන්න. ඊට පස්සේ මේ වගේ ඔයගොල්ලෝගේ Gmail එක ගහන්න තැනක් එවි. password එක ගහලා ඇතුළට යන්න. ඊට පස්සේ ඔයගොල්ලෝගේ number එක. මෙතන ඔයගොල්ලෝගේ number එක ගහන්න එනවා. මේ නම්බර් එක හොඳට මතක තියාගන්න. මේක තමයි ඔයගොල්ලෝගේ account එකට log වෙන code එක ගෙන්න ගන්න නම්බර් එක. ඒ කියන්නේ verification code එක එන්නේ මේ නම්බර් එකට. ඒකින්ද හොඳට මතක තියෙන ළඟ තියාගන්න පුළුවන් නැති වෙන්නේ නැති නම්බර් එකක් දෙන්න. මමගේ නම්බර් එක දෙන්නම්. ඊළ පල්ලයට ගිහිල්ලා text message කියන එකට ක්ලික් එකක් දාලා next කියන එක ඔබලා ඇතුළට යන්න. ඊට පස්සේ ඔයගොල්ලෝගේ නම්බර් එකට verification code එකක් ඒවි. ඔයගොල්ලෝ දීපු නම්බර් එකට ඔන්න මගේ code එක ආවා. ඔයගොල්ලෝ ඒ code එක මෙන්න මෙතන type කරන්න ඕන. enter the code කියන තැන දීලා next කියන එක click කරන්න. ඊට පස්සේ මේ විදිහට ඇතුළට ආවි. මෙතනින් ඔයගොල්ලෝ turn on කියලා දීලා 2 step verification on කරගන්න. හරි. මම on කරගන්නම්. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලන්ට වැටෙන්නේ. ඔයගොල්ලෝ දීපු නම්බර් එකට voice or text message verify වෙලා තියෙනවා. ඉතින් පල්ලයට එනකොට backup codes වගේක් තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් මේක ඇතුළට ගිහිල්ලා ඔයගොල්ලන්ට එකපාරක් විතරක් කරගන්න පුළුවන් codes තියෙනවා මෙතන. ඔයගොල්ලන්ගේ password එහෙම වුණාට පස්සේ මේ code use කරන්න පුළුවන්. ඊළඟට තව පල්ලයට ගියාම Google prompt කියලා තියෙනවා. මෙතන තව දුරටත් ඔයගොල්ලන්ට 2 step verification කරගන්න පුළුවන්. ඒ කියන්නේ මම පෙන්නන්නම්. ඔයගොල්ලෝ log වෙන්න හදනකොට උඩින් අංක, ඒ කියන්නේ මෙතනින් අංකයක් දීලා උඩින් notification එකක් විදිහට අංකයක් දෙනවා. ඔයගොල්ලෝ ඒ අංකෙම type කරන්න ඕන. ඒ කියන්නේ ඒකෙන් phone එක තමයි හඳුනගන්නේ. ඒ කියන්නේ වෙන device එකකින් log වෙන්න හදනකොට තමයි ඒක වෙන්නේ. ඔයගොල්ලන්ට ඒකත් දාගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ වැඩිදුර ආරක්ෂාවට. මේ වගේ ගොඩක් දේවල් තියෙනවා ඔයගොල්ලන්ගේ security එක වැඩි කරගන්න. security key එකක් තියෙනවා. phone එක backup කරලා තියාගන්න පුළුවන්. trust device add කරන්න පුළුවන්. ඒ වගේ දේවල්. ඊට පස්සේ මම මෙතනින් එකක් පස්සට එන්නම්. හරි, ඊට පස්සේ මේ වගේ තැනකට තමයි එන්නේ. ආපහු ඔයගොල්ලෝ පහළට යන්න. අපේ 2 step verification එක දැන් හරි. ඊළඟට තියෙන app password. ඒ කියන්නේ ඔයගොල්ලන්ට පුළුවන් YouTube app එකට password එකක් දාගන්න. ඕනම
YouTube YT Studio එකට app එකක් දාගන්න ඒ වගේ දේවල් වලට lock එකක් දාගන්න පුළුවන්. ඒ කියන්නේ දැන් ඔයගොල්ලන්ට ඊට පස්සේ පරීක්ෂා කරලා බලන්න පුළුවන් recent security activities. ඒ කියන්නේ ඔයගොල්ලෝ name change password change කරපු විස්තර සියලුම දේවල් ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ account එකට කවුරු හරි ඇවිල්ලා password change කළාද? මේ විස්තර ඇතුළු සියලු දේවල් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ your devices. මෙතනින් වෙන්නේ ඔයගොල්ලන්ගේ YouTube account එකට log වෙලා තියෙන device එක මොකක්ද වර්ගේ පුළුවන් මෙතනින් හොයාගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ෆෝන් එක නැති වෙලා නම් මෙතනින් හොයාගන්න find a lost device කියලා මෙතනින් තියෙන ඔයගොල්ලන්ට ඒගොල්ලෝ පහසුකම් සපයලා තියෙනවා. මම මේක කරලා පෙන්නන්නම් පොඩ්ඩක් ඔයගොල්ලෝ දැනගන්න ඕන නිසා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ගේ පෙන්නනවා. ඔයගොල්ලන්ට පුළුවන් කෝල් එකක් දීලා බලන්න. ඔයගොල්ලෝ කියන try calling your phone කියන්නේ මෙතනින්ම ඔයගොල්ලන්ට කෝල් එකක් දීලා බලන්න පුළුවන් ෆෝන් එක රින් වෙලා ඒ කියන්නේ සයිලන්ස් දාලා තිබ්බම ෆෝන් එක රින් වෙනවා මෙතෙන්දී. මම මේක කරන්න යන්නේ ඔයගොල්ලන්ට මේ වැඩි දුර සිකියුරිටි ආරක්ෂාව සඳහා මම මේක පෙන්නුවේ. මම මේක කරන්න යන්නේ නැහැ. හරි ඊළඟට මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලන්ට අපි ආපහු කලින් ටැබ් එකට ආවට පස්සේ තියෙන්නේ. ආපහු පල්ලයට යමු. ඊළඟට තියෙනවා third party app with account access. ඒ කියන්නේ ඔයගොල්ලෝ YouTube account එකට access වෙන්න දීපු third party applications පිළිබඳව මෙතන තියෙනවා. මම මෙතන TubeBuddy application එක තමයි access දීලා තියෙන්නේ. ඔයගොල්ලෝ හැමෝම පාවිච්චි කරනවා මම හිතනවා ඒ app එක. ඔයගොල්ලන්ට පුළුවන් තව app වලට ඒ කියන්නේ hacking app වලට permission අරගෙන තියෙනවා. ඔයගොල්ලන්ට මෙතනට ගිහිල්ලා බලා ගන්න පුළුවන්. ඔයගේ ගොඩක් දේවල් තියෙනවා. තව password manager කියන්නේ Google account එකෙන් හදලා දෙන password අපිට අපි දීපු password අපිට අමතක වෙනවා නම් මෙතන password manager තුල ගිහිල්ලා අපිට ගබඩා කරලා තියන්න පුළුවන්. ඔයගේ තියෙනවා. හරි. මම හිතනවා ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. cyber attacks වලින් බේරෙන්න මේ වගේ වැඩි දුර ආරක්ෂණ ක්‍රම මම හිතනවා ඔයගොල්ලෝ යොදාගනී කියලා. මේ වීඩියෝ එක වැදගත් වුණා නම් ඔයගොල්ලෝගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. මතකයි subscribe කරන්න channel එක like කරන්න. වීඩියෝ එකට like එකක් දාන්න මතක කරන්න බෑ. වීඩියෝ එක බලුවා නම් like එකක් දැම්මට පාඩුවක් වෙන්නේ නැහනේ. like එකක් දාලා comment එකක් ලියලා යන්න. හොඳ නම් හොඳයි කියන්න, නරක නම් නරකයි කියන්න. හරි එහෙනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.